හරියයි. එහෙනම් මල්ලි විභාගෙ ලියලා එන්න. මං නිවන්ත පොඩ්ඩක් හම්බෙලා එන්න. හයි මල්ලි. අයියට බැරිද මාත් එක්ක මේ පොඩ්ඩක් බස් වලට ගාවට එන්න යන්න? හා හා හරි හරි යන්කෝ. කාලින්දල ගණන් හැදුවම ඒ ලෙවල් විභාග කියන්නේ ලොකු වියදමක් කරලා ලියන විභාගයක්. දන්නවද කෞෂි? ඔව් දාද. නිතුජි? ඔව් අංක. දැන් විභාගෙට සූදානම්ද? ඔව් අංක. මන්න පුළුවන් තරම් බලාගත්තා. අවුරුදු 13ක් 14ක් ඉගෙන ගත්ත එකේ ප්‍රතිඵලයක් තියෙනවා. නැත්තම් කාලේ සල්ලි දෙකම අපරාධයි. දන්නවද නිතුජු? ඔව් අංක. අනිත් එක දෙමාපිය ඔයගොල්ලෝ වෙනුවෙන් කැප කරපු කාලේ. තමන් දෙමාපියන්ට අධ්‍යාපනයට බොරු කරත් නැතත් අන්තිමට ප්‍රතිඵල ඉතුරු වෙන්නේ තමන්ට. තමන් ළඟ. හේතුව මම මේ ගෙදරට සම්බන්ධ මේ ගෙදර ඉන්න කෙනෙක් නිසා. මේ ගෙදරට සම්බන්ධ වෙන්නේ මේ නෙවුණාට. එතකොට මම මොකද මෙතන කරන්නේ? අපි මේ නිවන්ගේ යාළුවෝ. නිවන් පොඩ්ඩක් හම්බෙන්න. මම දන්නවනේ නිවන්ගේ යාළුවෝ. මම ඊට කලින් ඔයාලව දැකලා නැහැ. බාප්පද බා? මම යාගේ නැහැ. මේ නිවන් හම්බෙන්න ආවේ අපිට හම්බෙන්න ඕනේ එයාව. ඔයගොල්ලෝ මේ දවස් ටික පහ වෙලා එන. එයාලා මේ දවස්වල විභාග වැඩ. දැන් අපි වාගිර දෙ කරන්න ඕනේද? නෑ කරන්න කියලා ඉල්ලීමක් කරන්නේ. ඒගොල්ලෝගේ විභාගයෙන් පස්සේ ඔයගොල්ලෝ මොනවා කරගත්තත් අපිට ප්‍රශ්නයක් නෑ. අපිට ප්‍රශ්නයක් වෙන්නේ ඒ ළමයිට විභාග වැඩ කරගන්න බැරි වෙන විදිහට කවුරු හරි බාධා කරනවා නම්. අපි මෙයාගේ නේද බය වෙන්න ඕනේ? නෑ අපි බයයි. අපිට පාඩුවේ ඉන්න තිබුණා නම් ඇති ඇත්තටම. ප්‍රශ්නේ තියෙන්නේ ඔයාගේ ওই මනුස්සකම් මතුවෙන්නේ ඒ වගේ වෙලාවට විතරයිනේ. නිකන් පද හදන්න එපා දම්මේ. ඕවා දකින්න ලෝකෙ මිනිස්සු මොනවලු කියයිද?
දැන් ඔයා හොයලා බැලුවද? ඈ? ඔයාට ඔයා වෙලාවක් තිබ්බට දැම්මි රටේ ලෝකෙ මිනිසුන්ට ඇත්තටම ඕකට වෙලාවක් නැහැ. උන්ට ජීවත් වෙන්න සල්ලි කීයක් හරි හොයා ගන්න දවල් රැ නැතුව වැඩ. අනිත් එක රටේ ලෝකෙ මිනිස්සු කොහොමද දන්නේ? ඒ මගේ නංගිද? මගේ අක්කද? ඔයාගේ නංගිද? මගේ නංගි වුණා නම් මං කොහොමදවත් ඔයත් එක්ක එවන්නේ නැහැ. ඔය බහුබෝධි හිතලා ඔළුව ඕල් කරගන්න එපා දැම්මේ. ඈ තියෙන විදිහ හොද්දටම ඇති. නැත්නම් ඔළුව යමාරුට බෙහෙත් ගේන්න දොස්තර ළඟට යන්න වෙන්නේ. බණ පොතක් කියවලා හිත තැම්පත් කරගන්න. මේ කියනකන් හිටියේ. මං කියවනට වැඩිය හොඳ නැත් ඔයා කියවන. හා. හරි මං කියවන. අවුලක් නැහැ. ඔබට සා පාඩුණු කාලේ අපරාධී. තාඩිය බලන්න තිබ්බා. ඔබට ලේසිද? අමාරුවේ ලියාගත්ත. ජරියව්. ඌ ගෙදර ගියා. උන්ට තමාරුයි ඌ. අපි දැන් මොකද කරන්නේ? මට පොඩි වැඩක් තියෙනවා බේනවද? බෑ මං පාඩම් කරන්න ඕන. එහෙනම් ඔබ යනවද මං ඉන්න. ඔබ ආයියර කෙල්ලව හම්බෙන්න නේ යන්නහද? ගාංග මා චාරියරත් කියනවා. බාහු අයියරත් කියනවා. ඔබට තේරෙන්නේ නැද්ද මා අපි ලොකු ප්‍රශ්නක ඉන්නේ උඹ හින්දා? තේරෙනවා තේරෙනවා බා. සමාවයන් තේරෙනව නම් තව ප්‍රශ්න දාගන්න. අපි උඹ ගැන හිතුවට උඹ අපි ගැන හිතන්නේ නැහැ නේද? ඇත්ත කතාව ඒක. එහෙම කියන්න එපා බං. මං ඒ වෙලාවේ අලංගි ගැන හිතුව මිසක් උඹලා මතක් වුණ නැහැ ඉතින්. උඹ දැනුත් හිතන්නේ ඒක ගැනනේ. දෙනව බං. එන හිත ඉදින්ද මං යන්න. මට වැඩ තියෙනවා. ඒ. ඉදෝගේ. ඒ යා. තව පොඩක් උඩට යන්න ඕනේ. මට කිව්වේ නම් ඉපා පාර පටන් ගන්න දැන් ඉතරයි. මං ගණන් කිව්වෙත් එතෙන්ට ඉතරයි. අයියෝ, තව පොඩ්ඩයි. අපි අර ගේ ගාවට දාන්නකෝ. එනයි තව පොඩ වැඩිපුර කියක් අර දෙන්න. නෑ කමන්නේ අපි බහලා පයින් යන්න. මයි තප්පපු අපනේ මිනිස්සේ. එහෙනම් ඔයාට සේනකයියව හම්බෙන්නේ නෑනේ. කවුද? ආ, ඉස්සරහට විභාගේ නේද? අයියෝ සේනක විභාගේ ලේසිද කියලා නම් අහන්න එපා. මට ඒකට උත්තර දීලා මැති වෙලා තියෙනවා. සේනකයිය කොහෙද යන්නේ? ජෑම් පාන් කන්නද? ආ, ස්ටේජ් එක හොනද? නගින නැද්ද? යන් යන්. මන්සරේ කෝල් ගත්තා. සර් නෑ විලායෙන් ගිහින්දලා මං ගියා සර්. මං සේනගෙන් ප්‍රශ්නයක් කැම්මේ නෑනේ සේන කොච්චර උත්තර දෙන්නේ. නෑ සර්. මඩම් ඉන්සුලින් ගත්තද කියලා බැලුවද? ඔව් සර්. එන සේන ගියා අපවාවේ. සර් අපනිසා හරි සර්. හා?
සෑපු නිසා ආවේ සර්. දැන් නෑ. සර්. එයිස. තමයි මම නාදර ගෑන ළමයි දෙන්නත් එක පාර නැවත ඉලා කතා කරගෙන හිටියේ. නෑ සර් මේ යාරස මේ මගෙන් සෑහි මගේ බලන්නේ. නෑ සර් මේ මං ගෙදර යන ගියේ සර්. මේ මම යනකොට සර් එයාල ඉස්සරහට හම්බුණා. ඉතින් මේ එයාලත් මට ඒ කතා වැඩක් නෑ සර්. මං අහන්නේ තමුසි මොනාද ඒ දෙන්නත් එක්ක කතා කර කර හිටියේ. ඔව් සර් මේ එයාල මගෙන් අහනවා සර් මේ කොහෙද යන්නේ ජෑම් පන් කන්නද කියලා. ඒ දෙන්න කොහොමද ජෑම් පන් කතාව දන්නේ? ඒක තමයි සර් මට තියෙන ප්‍රශ්නේ. දැන් තමුසිට තියෙන ප්‍රශ්නේ ඒක. මේ ඔෆිස් එකේ ප්‍රශ්නේ නෙමෙයි. නෑ නෑ සර් එහෙම නෙමෙයි සර්. තමුසි බලන්න තුජි මට ෂුවර්ම ප්‍රශ්නයක් මම වරද්දගෙනනේ. එක්කයිනේ හලෝ. ඕක ගණන් ගන්න එපා. මට ෂුවර් කියන්න පුළුවන් එයාට තිබ්බේ ටිකයි. හම්බෝ වැරදිද ගොඩ. ඕව ගැන හිතන්න ගියොත් අනිත් ඒවාට ලෑස්ති වෙන්න වෙන්නේ. ඒකත් ඇත්තානේ. දැන් ඉතින් වැරදිච්ච එක හදන්න නෑ මං ගිහිල්ලා. අතහැරලා දාන්න. මට නම් කොහොමත් ඉක්කොල්න අමාරු යාළු. කෞෂි දාත මොනට රෙඩි සේනක කරට ගන්න බා. හරි දාත ඔදිනක වැඩ කරගන්න. අංකල් කිව්වේ කරට ගන්න එපා කියලා නෙමෙයි ඕනට වඩා කරට ගන්න එපා කියලා. මං අද තනියමනේ. මං එන විභාගෙ නෝගෙන් ගෙදර ඉන්නද? ඕන්නෑ ඕන්නෑ. මට සේනක අයියේ ඉන්නවනේ. ඒකනේ. හැබැයි ඔන්ටඩි කරේ නගින් යන්න එපා. මේ මාත්‍යක තරහින් හලු. එහෙම නැහැ. නැත්තේ කොහෙද? මට දැනගන්න ඕනේ මොකද හේතුව කියලා. හේතු වලින් වැඩක් නැහැ. ඔයා යාට අනුකම්පා හිතෙන විතර වැඩ කරන්නකෝ. මං මේ විදියට ඉන්න නම් දන්නේ නැහැ. මං කාමරේ තුලලා ඉන්නවා. පිස්සුද ඔයාට මේක තුලලා ඉන්න. මොගොල්ලේ අම්ම මන්දිය අමුතු තීරණ බලන්නේ. එහෙම නෑනේ ඔයාට පේන විදිහේ. ඒ වගේ හිතන වෙලාවට ඇන්ටි මන්ත එකක් හදලා දෙන්නද? මොකක් හරි උදව්වක් ඕනද කියලා අහන්න. එහෙම නේ වැඩ කරන්නේ. මට පරක් වෙන මං යනවා. හරි හරි. ගුඩ් ලක්. හොඳට ඉබයි ලියන්නේ. ඔයන සේනකයිය බලාගන්න. ගුඩ් මෝර්නින් සර්. අද උදේම වැඩට ඇවිල්ලා නේ. ඔව් සර්. වේලාසන අවදි වුණා.
නැස්තිලා ආවා. Good morning. Good morning සේනක. Good morning, Senakaiye.